ඉක්මනින්ම බලමු සාමාන්‍ය දැනීම. පළවෙනි ප්‍රශ්නය. සිසුන්ට නොමිලේ පාසල් පොත් ලබා දීම ආරම්භ වූ වර්ෂය කුමක්ද? පිළිතුර මතක් කරන්න කෙටි වෙලාවක් ලබා දීලා මම පිළිතුර කියන්නම්. සිසුන්ට නොමිලේ පාසල් පොත් ලබා දීම ආරම්භ වූ වර්ෂය තමයි 1980. 1980. දෙවෙනි ප්‍රශ්නය තමයි ගුරුවරුන් ඇගයීමට ලක් කරන සම්මාන උළෙලෙහි නම කුමක්ද? මා කියන එක ඇහෙනව නේද? ඔව් මැඩම්. ගුරුවරුන් ඇගයීමට ලක් කරන සම්මාන උළෙලෙහි නම කුමක්ද? පිළිතුර තමයි ගුරු ප්‍රතිභා. ගුරු ප්‍රතිභා. ඊළඟ ප්‍රශ්නය මේක වැදගත් ප්‍රශ්නයක්. 2026 අධ්‍යාපන ප්‍රතිසංස්කරණ 2026 අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ක්‍රියාවලිය සාර්ථක කර ගැනීමට ඒකාබද්ධ ආයතන මොනවාද? දෙදස් 26 අධ්‍යාපන ප්‍රතිසංස්කරණ ක්‍රියාවලිය සාර්ථක කර ගැනීමට ඒකාබද්ධ ආයතන මොනවාද? පළවෙනි එක තමයි ජාතික අධ්‍යාපන කොමිෂන් සභාව. ජාතික අධ්‍යාපන කොමිෂන් සභාව. දෙවෙනි එක තමයි අධ්‍යාපන උසස් අධ්‍යාපන හා වෘත්තීය අධ්‍යාපන අමාත්‍යාංශය. අධ්‍යාපන උසස් අධ්‍යාපන හා වෘත්තීය අධ්‍යාපන අමාත්‍යාංශය. තුන්වෙනි එක තමයි විභාග දෙපාර්තමේන්තුව. ඊළඟට ජාතික අධ්‍යාපන ආයතනය. ජාතික අධ්‍යාපන ආයතනය
අධ්‍යාපන ප්‍රකාශන දෙපාර්තමේන්තුව අධ්‍යාපන ප්‍රකාශන දෙපාර්තමේන්තුව තෘතීය හා වෘත්තීය අධ්‍යාපන කොමිෂන් සභාව අන්තිමේ තමයි තෘතීය හා වෘත්තීය අධ්‍යාපන කොමිෂන් සභාව ආයතන 6ක් තියෙනවා. ජාතික අධ්‍යාපන කොමිෂන් සභාව, අධ්‍යාපන උසස් අධ්‍යාපන හා වෘත්තීය අධ්‍යාපන අමාත්‍යාංශය, විභාග දෙපාර්තමේන්තුව, ජාතික අධ්‍යාපන ආයතනය, අධ්‍යාපන ප්‍රකාශන දෙපාර්තමේන්තුව, තෘතීය හා වෘත්තීය අධ්‍යාපන කොමිෂන් සභාව. ඊළඟ ප්‍රශ්නය. ශ්‍රී ලංකාවේ ප්‍රථම විදුහල්පතිනිය කවුරුන්ද? ශ්‍රී ලංකාවේ ප්‍රථම විදුහල්පතිනිය කවුරුන්ද? පිළිතුර තමයි අනුලා මැණිකේ උදලාගම මහත්මිය. අනුලා මැණිකේ උදලාගම මහත්මිය. ඊළඟ ප්‍රශ්නය. සිසුන්ගේ අඛණ්ඩ අධ්‍යාපනය තහවුරු කිරීමක් ලෙස පාසල තුළදී හා පිටතදී ඇතිවිය හැකි රෝග අනතුරු හේතුවෙන් අධ්‍යාපනය වැළැක්වීමට ගත් සිසු රක්ෂණාවරණය කුමක්ද? පිළිතුර තමයි සිසුන්ට අඛණ්ඩ අධ්‍යාපනය තහවුරු කිරීමක් ලෙස පාසල තුළදී හා පිටතදී ඇතිවිය හැකි රෝග අනතුරු හේතුවෙන් අධ්‍යාපනය වැළැක්වීමට ගත් සිසු රක්ෂණාවරණය. නම තමයි සුරක්ෂා රැකවරණය. ඒක 2017 තමයි ලබා දීම ආරම්භ කරේ. එතකොට සුරක්ෂා රැකවරණයේ ළමයෙකුගේ සෞඛ්‍ය අනතුරු හා ජීවන රක්ෂණාවරණ තුනම ආවරණය වෙනවා. සෞඛ්‍ය අනතුරු හා ජීවිත රක්ෂණාවරණය කොටස් තුනම ආවරණය වෙනවා.
ඒකේ සුරක්ෂා රැකවරණය. තව ඒ වගේම තමයි ළමයිට ශිෂ්‍යත්ව ගැන කිව්වේ. සුබක ශිෂ්‍යත්ව වැඩසටහන. ඒ ශිෂ්‍යත්ව වැඩසටහනක් තියෙනවා. ඒක 2018 පටන් ගත්තේ. දැන් සුරක්ෂා රැකවරණය 2017. සුබක ශිෂ්‍යත්ව වැඩසටහන 2018. ඒ ශිෂ්‍යත්වයේ ළමයිට රුපියල් 50000ක් ලැබෙනවා. තව තියෙනවා ශිෂ්‍යත්ව ගැන කතා කරලා විශ්වවිද්‍යාල සිසුන්ට මහපොළ ශිෂ්‍යත්වයේ තියෙනවා 1981 ලලිත් ඇතුළත් මුදලි මහතා තමයි ආරම්භ කළේ. ඒක වසරට රුපියල් 10000ක් ලැබෙනවා. විශ්වවිද්‍යාලයේ සිටින වසරකට රුපියල් 10000ක් ලැබෙනවා. ඊළඟට සාපේල විශිෂ්ට ලෙස සමත් වූ සිසුන්ට මහත්මා ගාන්ධි ශිෂ්‍යත්වයේ තියෙනවා. එම ශිෂ්‍යත්වයෙන් ලැබෙන්නේ රුපියල් 2500ක් මාසිකව තමයි ලැබෙන්නේ. ඊළඟ ප්‍රශ්නය ප්‍රසිද්ධ ඉගැන්වීමේ දෙපාර්තමේන්තුව වර්තමානයේ හඳුන්වන නම කුමක්ද? ප්‍රසිද්ධ ඉගැන්වීමේ දෙපාර්තමේන්තුව වර්තමානයේ හඳුන්වන නම අධ්‍යාපන දෙපාර්තමේන්තුව. අධ්‍යාපන දෙපාර්තමේන්තුව පිහිටුවේ 1869 මෝර්ගන් කොමිසම මගින්. ඊළඟ ප්‍රශ්නය ශ්‍රී ලංකාවේ පාසල් පෙළපොත් මුද්‍රණය කරන ආයතනය කුමක්ද? මේ අතරම පේපර්ස් වල අහලා තිබුණු ප්‍රශ්න. ශ්‍රී ලංකාවේ පාසල් පෙළපොත් මුද්‍රණය කරන ආයතනය තමයි අපි කලින් අර 2026 අධ්‍යාපන ප්‍රතිසංස්කරණ වලට ඒකාබද්ධ වුණු ආයතන ලිස්ට් එකෙත් කිව්වා. අධ්‍යාපන ප්‍රකාශන දෙපාර්තමේන්තුව.
අධ්‍යාපන ප්‍රකාශන දෙපාර්තමේන්තුව. ඊළඟ ප්‍රශ්නය ශ්‍රී ලංකාවේ ප්‍රථම අධ්‍යාපන අමාත්‍යවරයා කවුද? ශ්‍රී ලංකාවේ ප්‍රථම අධ්‍යාපන අමාත්‍යවරයා කවුද? පිළිතුර තමයි CWW කන්නංගර මහතා. ප්‍රථම අධ්‍යාපන අමාත්‍යවරයා CWW කන්නංගර මහතා. ඒ කියන්නේ නිදහස් අධ්‍යාපනයේ පියා. ඒ වගේම ළමා අධ්‍යාපනයේ පියා නම් කරොත් ෆෙඩරික් නුගවෙල මහතා. ළමා අධ්‍යාපනයේ පියා ෆෙඩරික් නුගවෙල මහතා. ඊළඟ ප්‍රශ්නය කොළඹ මහජන පුස්තකාලය ආරම්භ කළ වර්ෂය කුමක්ද? පිළිතුර තමයි 1925. 1925. මේ කියන්නේ කොළඹ මහජන පුස්තකාලය. ඒ වගේම අපි කතා කරොත් කොළඹ ජාතික කෞතුකාගාර පුස්තකාලය කොළඹ ජාතික කෞතුකාගාර පුස්තකාලය ආරම්භ කළේ 1876. 1876. ඊළඟ ප්‍රශ්නය ශ්‍රී ලංකාවේ අන්තර්කරණ අධ්‍යාපනය සඳහා ආධාර දෙනු ලබන රට කුමක්ද? ශ්‍රී ලංකාවේ අන්තර්කරණ අධ්‍යාපනය සඳහා ආධාර දෙනු ලබන රට කුමක්ද? පිළිතුර තමයි ජපානය. මොකද මේ අන්තර්කරණ අධ්‍යාපනය කියලා කියන්නේ? අන්තර්කරණ අධ්‍යාපනය කියන්නේ සියලුම දරුවන්ට ශාරීරික, මානසික, සමාජීය හෝ භාෂමය වෙනස්කම් තිබුණත් එකම අධ්‍යාපන පද්ධතිය තුළ සමාන අවස්ථා ලබා දෙන අධ්‍යාපන ක්‍රමයක්. එතකොට කතන අපහසුතාව වෙන්න පුළුවන්, ශ්‍රවණ අපහසුතාව වෙන්න පුළුවන්, මානසික අපහසුතාව වෙන්න පුළුවන්. ඒ වුණාට ඒ ළමයි සාමාන්‍ය ළමයි එක්කම අධ්‍යාපනය හැදෑරීම තමයි මේ අන්තර්කරණ අධ්‍යාපනය කියලා කියන්නේ. එතකොට එකම අධ්‍යාපන පද්ධතිය තුළ සමාන අවස්ථාව ලබා දීම. ඒ සඳහා ආධාර ලබා දෙන රට තමයි ජපානය.
වීඩියෝ එක ඔෆ් වුණොත් නැවත අර එම ලින්ක් එකෙන්ම එන්න. සමහරවිට විනාඩි 4කින්ම ඔෆ් වෙන්න පුළුවන්. ශ්‍රී ලංකාවේ අනිවාර්ය පාසල් යාමේ වයස කීයද? ශ්‍රී ලංකාවේ අනිවාර්ය පාසල් යාමේ වයස කීයද? වයස කීයද? මම මේ ප්‍රශ්නේ දැක්කා වෙන YouTube එකේ හරි අන්තර්ජාලය හරි වීඩියෝ එකක. මේක එක එක අය වරද්දනවා මේ ප්‍රශ්නේ. මොකද අලුතෙන් අඛණ්ඩ අධ්‍යාපනය කියලා අවුරුදු 13ක වැඩසටහන හඳුන්වා දුන්නට වයස අවුරුදු 5ක් 16ක් අතර තමයි අනිවාර්ය පාසල් කාලය වෙන්නේ. අවුරුදු 13ක අඛණ්ඩ අධ්‍යාපනය තිබුණා කියලා 5ක් 18ක් අතර වෙන්නේ නැහැ. තවමත් ළමයි O level යනකම් තමයි අනිවාර්ය පාසල් කාලේ. ඒ අතරතුර ළමයා ආවේ නැතොත් පාසලෙන් ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට දන්වලා ළමයා ගැන හොයනවා. හැබැයි O level වලින් පස්සේ වැඩසටහන තිබුණාට තවම අනිවාර්ය කරලා නැහැ. ළමයාට පුළුවන් වෘත්තීය සුසුකම් පහසුකම් තාක්ෂණ වේදය ඒ විෂයන් වලට යන්න. නමුත් තාම අනිවාර්ය පාසල් යාමේ වයස විදියට ගන්න අපි අවුරුදු 5ක් 16ක් අතර. ඊළඟ ප්‍රශ්නය 2026 අධ්‍යාපන ප්‍රතිසංස්කරණයේ ප්‍රධාන අරමුණ කුමක්ද? A. විභාග වැඩි කිරීම 2. පාඩම් මතක තබා ගැනීම C. කුසලතා මූලික අධ්‍යාපනය D. පන්ති කාලය අඩු කිරීම